අද ගත්තොත් අපේ ජනාධිපති ලේකම් කාර්යාලයට ආවේ වයස් සීමාවේ ගැටලුව නිසා රැකියාව අවස්ථාව අහිමි වූ උපාධිධාරීන් පිළිබඳව ඒ ප්‍රශ්නෙට විසඳුම් ලබා ගැනීම වෙනුවෙන් ආවේ. එතකොට අපි ඒකෙදි කොටුව ස්ටේෂන් එක ළඟ අපේ විරෝධතාවය දක්වලා අපේ සත්‍යාග්‍රහයක් සංකේතාත්මක දක්වලා තමයි අපි ජනාධිපති ලේකම් කාර්යාලයට ආවේ. අපි ජනාධිපති ලේකම් කාර්යාලයේ අතිරේක ලේකම්වරයෙක් එක්ක මේ සාකච්ඡාව කරා. ඒ අතිරේක ලේකම්වරයා තමයි මීට පෙර අපිට සියලුම රාජ්‍ය ආයතන සම්බන්ධ කරලා මේ සාකච්ඡාවට විසඳුමක් දෙනවා කියලා පොරොන්දු වුණේ. එතකොට අපිට තේරුණා එතෙන්දි එතුමාත් අසරණතාවයට පත් වෙලා තියෙන්නේ. එතුමටත් මේකේ තීන්දුවක් ගන්න බැරි තැනකට ඇවිල්ලා තියෙන්නේ. දැන් ඒක නිසා එතුමත් එක්ක අපි මේක තවදුරටත් දීර්ඝව සාකච්ඡා කරා. මේකට අපිට විසඳුමක් ඕන. එතුමට ගන්න බැරි නම් විසඳුම ගන්න පුළුවන් කෙනා කොයිබද කියන එක සම්බන්ධයෙන් අපි සාකච්ඡා කරා. එහිදී එතුමා පොරොන්දු වුණා, කැමති වුණා, එකඟතාවය පළ කරා. මොකක් කරන්නද අපිත් එක්ක මේ ප්‍රශ්නේ විසඳා ගැනීමට අදාළ වුණු මැදිහත් වීම කරන්න. එතකොට එතුමා පොරොන්දු වුණා මේ මාසේ 22 වෙනිදා වෙනකොට ජනාධිපති ලේකම්වරයා සමග සාකච්ඡාවක් දෙන්න මේ ප්‍රශ්නේ විසඳගන්න. ඒතකොට මෙතම වුණ කාලයක් අපිට ජනාධිපති ලේකම් කාර්යාලයත් එක්ක සම්බන්ධීකරණයක් තිබුණාට ජනාධිපති ලේකම්වරයා මේට සම්බන්ධ වුණේ නැහැ. එතකොට නිදහස් උත්සවයෙන් පස්සේ 4 වෙනිදායින් පස්සේ අපිට ජනාධිපති ලේකම්වරයා සමග මේ ප්‍රශ්නය කතා කරලා අවසාන තීන්දුවකට එන්න අවස්ථාව දෙන්න ප්‍රතිපත්තිමය තීන්දුවක් ගන්න. අපිට රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය කිව්වේ මේකට ප්‍රතිපත්ති තීන්දුවක් ඕන. ඊට පස්සේ ජනාධිපති ලේකම් කාර්යාලයෙන් අපි කතා කරද්දී කිව්වේ ඒකට ප්‍රතිපත්ති තීන්දුවක් ඕන. හැබැයි ප්‍රතිපත්ති තීන්දුව දෙන්නේ ඒගොල්ලන්ට බැහැ නම් ජනාධිපති ලේකම්වරයා ඕන, ජනාධිපතිවරයා ඕන. එතකොට ඒක නිසා අපි ජනාධිපති ලේකම්වරයාත් එක්ක පෙබරවාරි මාසේ 4 වෙනිදායින් පස්සේ අපි සාකච්ඡාවක් කරනවා. ඒ වගේම තමයි 485 ලේඛනයක් තියෙනවා. ඒක තාම දීලා නැහැ. ඒක මුදල් අමාත්‍යාංශය ඉර කරගෙන ඉන්නවා. අපි ඒක ගැන කතා කරා. කතා කරාට පස්සේ එතුමා මේ ප්‍රශ්නයත් බේරා ගැනීමට අදාළ මුදල් අමාත්‍යාංශය හරහා ලිඛිතව රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයට දැනුම් දෙන්න කතා කරා. ඊට පස්සේ තමයි රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයේ ලේකම්වරයා සමඟ දුරකථනයෙන් සාකච්ඡා කිරීමේදී එතුමා මේක දෙන්න ලෑස්ති. හැබැයි මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා මුදල් අමාත්‍යාංශයේ විසින් මේක නතර කරන් ඉන්නේ කියන කාරණාව අපිට පැහැදිලි වුණා. ඉතින් අපි දැන් ලෑස්ති මෙතනින් එහාට මේ අවසාන විසඳුම මේ පෙබරවාරි 4 වෙනිදායින් පස්සේ එන දිනය මේකට අවසාන විසඳුමක් ඕන. මේකේ තොරතුරු සියල්ල දීලා තියෙන්නේ. දිස්ත්‍රික්ක මට්ටමින් කොච්චර ඉන්නවද? අපි පුවත්පත් දැන්වීමක් දාලා සියලු තොරතුරු උපාධිධාරීන් එකතු කරලා තොරතුරු දීලා ප්‍රශ්නේ ලියලා වෙන වෙනම දීලා තියෙන්නේ. ඒක නිසා දැන් අපි මේ ආණ්ඩුවට කියන්නේ ආණ්ඩුවට සල්ලි තියෙන ඕන තරම් වියදම් කරන්න. හැබැයි සල්ලි නැත්නම් රටේ ජනතාව වෙනුවෙන් නේද අගමැතිවරයාට ඕන තරම් සල්ලි තියෙනවා තිරුපති යන්න. ප්‍රශ්නයක් නැහැ. ඔබතුමා යන්න රටේ ජනතාවගේ සල්ලි. හැබැයි ඔබතුමාලත් මේක කනවා විනාශ කරනවානේ. හැබැයි මේ රට හදන්න ඉන්න මේ තරුණයන්ට උපාධිය රැකියා ටික දෙන්න බැරි ඇයි? ඒ ප්‍රශ්නේ අපිට තියෙන්නේ. ඒ නිසා මේ රැකියා ටික දෙන්න ඕන. තිරුපති යනවා නම් අගමැතිවරයා පෞද්ගලික ජෙට් යානා වලින් පැයට ලක්ෂ 13ක් වියදම් කරන්න පුළුවන් ආර්ථිකයක් අපේ රටේ තියෙනවා නම් මේ රැකියා වලට මුදල් වෙන් කරපු රැකියා ටික දෙන්න බැරි ප්‍රශ්නේ මොකද්ද? අපි අහන්නේ ඔන්න ඔය කාරණාව. ඒක නිසා අපි මේ ආවේ අවසාන දවස මෙතනින් එහාට එන්නේ ජනාධිපති ලේකම්වරයා සමඟ සාකච්ඡා කරන්න. ඒයින් විසඳුමක් නොලැබුණොත් අපි මේ රටේ ඉන්න ප්‍රගතිශීලී සියලුම සංවිධාන එකතු කරනවා. දැන් අපි මේකට සාකච්ඡා කරමින් ඉන්නවා. සියලු සංවිධාන එකතු කරනවා. එකතු කළා දැවැන්ත විරෝධතාවයකට පාරට බහිනවා. ඒක අපි නතර කරන්නේ කොයි බින්ද කියන එක තීන්දුව කරන්නේ ඒ දවසේ තමයි තීන්දුව කරන්නේ. ඒ නිසා අපි මුලින් නෙවෙයි තීන්දුව කරන්නේ. ඒකේ ප්‍රමාණය ධාරිතාවය ආණ්ඩු දක්වන ප්‍රතිචාරය මත අපි මෙතනින් එහාට දැවැන්ත ක්‍රියාමාර්ග වලට යනවා. යන්න වෙනවා. අපි වැදලා දාන්න එපා. අපි මේ කවුරුවත් අතේ සල්ලි වැඩි වෙලා නෙමෙයි මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ. අතේ සල්ලි වැඩිලා නෙමෙයි ජීවත් වෙන්න අමාරුවෙන් ඇවිල්ලා ඉන්නේ. ඒ වගේම තමයි Tamanට කන්න බොන්න සල්ලි නැතුව ඉඳලා ඇවිල්ලා තියෙන්නේ. ඒක නිසා අපිට පැහැදිලි අපි මේ ඉන්නේ අමාරුවෙන් ඇවිල්ලා මේ වැඩේ අපි කරන්නේ. ඒක නිසා අපි ඉස්සරහටත් මේ අමාරුකම දරාගෙන දැන් අපිට උඩට යන්න දලුත් නැහැ, පල්ලෙහාට බහින්න අලත් නැහැ. අපිට තියෙන්නේ ජීවිතයද මරණයද කියන එක තෝරගන්න වෙලා තියෙන්නේ. අපේ උපාධිධාරණියක් පහුගිය දවසේ මැරුණා, නැති වුණා. ඒ නැති වුණේ මොකක් කියලාද? මේ රැකියා ප්‍රශ්නේ නිසාමයි. අවසාන මොහොතේ ඇගේ ඉල්ලීම මොකද්ද? අවසානයේ මට මගේ ජීවිතයෙන් සමු ගන්න වෙනවා. අවසාන වශයෙන් මගේ අනිත් උපාධිධාරින්ට රැකියාව ලැබුණොත් මට ඒ ඇති කියන එක තමයි ආගේ අවසාන බලාපොරොත්තුව. අපි අපේ සහෝදරිට උත්තමාචාර කරන ගමන් අපි කියනවා තවත් අපේ උපාධිධාරින්ගේ ජීවිතවලින් බිලිගන්නේ නැතුව ඒ මානසික පීඩාව දීලා ස්වාභාවික මරණයන් වලටත් දෙන්න දෙන්නේ නැතුව උපාධිධාරින්ගේ ප්‍රශ්නේ බේරන්න මැදිහත් වෙන්න. නොවුනොත් අපේ ජීවිතය පිළිබඳ නෙමෙයි අපි ප්‍රශ්න කරන්නේ, අපේ රැකියාව පිළිබඳ ප්‍රශ්නේ. ජීවිතයයි මරණයයි අතර ප්‍රශ්නයක් අපිට තියෙන්නේ. ඒක වෙනුවෙන් අපි මැදිහත් වෙනවා කියන එක අනිවාර්යයෙන්ම කියන්න කැමතියි.